ආයිබෝවන් දරුවනේ අද අපි සාකච්ඡා කරනු ලබන්නේ O level විභාගයේදී නිරන්තරයෙන්ම අහන O level විභාගයේදී වැදගත්ම වන ගෙනුම්කරණයේ පළමු පාඩම වන ගෙනුම්කරණය හැඳින්වීම කියන කොටස ගෙනුම්කරණය හැඳින්වීම කියන පාඩම අධ්‍යයනය කරන්නට අපි අද සූදානම් වෙනවා. සාකච්ඡා කරනකොට ගෙනුම්කරණය කියන්නේ මොකක්ද කියන එක අපි මුලින්ම විග්‍රහ කරලා බලන්නට ඕනේ. අපි BS වල ඉගෙන ගන්නවා නැත්නම් ව්‍යාපාර අධ්‍යයනයේ ඉගෙන ගන්නවා යම්කිසි ව්‍යාපාරයක් කෙරෙහි උනන්දු වෙන පාර්ශවයන් ඉන්නවනේ. ව්‍යාපාරයක් කෙරෙහි උනන්දු වෙන පාර්ශවයන් ඉන්නවා. අපි යාළට කියනවා පුතේ කවුරු කියලාද? ඇල්මැති පාර්ශවයන් කියලා කියනවා. මෙන්න මේ ව්‍යාපාර ආයතනයේ උනන්දුවක් දක්වන පාර්ශවයන්. එයාලා උනන්දු වෙන්නේ විවිධ හේතුන් නිසා. අයිතිකරුවෝ ව්‍යාපාරයේ ලාභ ලබනවද නැද්ද? කළමනාකරුවන් අනාගත සැලසුම් සකස් කරනවා. සේවකයන්ට වැටුප් වැඩි කර ගන්න. රජයට බදු අය කර ගන්න. ගනුදෙනු කරුවන්ට ගුණාත්මක භාණ්ඩ හා සේවා ලබා ගන්න. මේ ආදී විදිහට මේ උනන්දුවක් දක්වන ඇල්මැති පාර්ශවයන්ට ඔවුන්ගේ මේ එක එක අරමුණු ඉටු කරගන්න අවශ්‍ය තොරතුරු ලබා දෙන්නේ මොකෙන්ද? ගෙනුම්කරණයෙන්. එහෙනම් අපි මුලින්ම කතා කරනවා ගෙනුම්කරණ නිර්වචනය. මොකක්ද ගෙනුම්කරණය? අපි ලියාගමු ගෙනුම්කරණය යනු ව්‍යාපාරයක් කෙරෙහි ඇල්මැති පාර්ශවවල තීරණ ගැනීමට ප්‍රයෝජනවත් වන තොරතුරු සැපයීමේ ක්‍රියාවලිය ගෙනුම්කරණය ලෙසින් හැඳින්වේ. රතු පෑනෙන් ගෙනුම්කරණය කියන වචනේ ලියා ගන්න. ගෙනුම්කරණය ලෙසින් හැඳින්වේ. එහෙනම් ගෙනුම්කරණයේ මූලිකම අරමුණ මොකද්ද? ගෙනුම්කරණයේ මූලිකම අරමුණ තමයි ව්‍යාපාර කෙරෙහි මේ උනන්දු වෙන පිරිසට තොරතුරු සැපයීම. එහෙනම් දැන් චින්තකස ඔයත් එක්ක කතා කරනවා ගෙනුම්කරණයේ අරමුණ. පළවෙනි අරමුණ තමයි ව්‍යාපාරය කෙරෙහි උනන්දු වෙන පාර්ශවයන්ට තොරතුරු සැපයීම. දෙවෙනි එක තමයි ව්‍යාපාරයේ ලාභය ගණනය කරන එක. ව්‍යාපාරයේ ලාභය උපයනවද? ලාභය උපයන්නේ නැද්ද? අලාභද ලබන්නේ කියලා ගණනය කරන්න ඕනේ. ලාභය කොහොමද ගණනය කරන්නේ පුතේ? අපි ඉගෙන ගන්නවා ලාභය හොයන්නේ ව්‍යාපාරයේ තියෙන ආදායම් වලින් ව්‍යාපාරයේ තියෙන වියදම් අඩු කරන්නට ඕනේ. මතක තියාගන්න ලාභය හොයන හැටි ව්‍යාපාරයේ ආදායම් වලින් ව්‍යාපාරයේ වියදම් අඩු කරාම තමයි ලාභය ගණනය කරන්නේ. එහෙනම් ගෙනුම්කරණයේදී සිද්ධ වෙනවා මොකද්ද? ලාභය ගණනය කිරීම. තුන්වෙනි කාරණාව මොකද්ද? තුන්වෙනි අරමුණ තමයි ව්‍යාපාර ආයතනයේ මූල්‍ය තත්ත්වය. මූල්‍ය තත්ත්වය සතුටුදායකද නැද්ද කියලා. මූල්‍ය තත්ත්වය සතුටුදායකද නැද්ද කියලා අපි බලන්නට ඕනේ. මෙතන මූල්‍ය තත්ත්වය කියලා අදහස් කරන්නේ ව්‍යාපාර ආයතනයේ තියෙන වත්කම් ප්‍රමාණය හොඳයිද? ව්‍යාපාර ආයතනයේ වගකීම් ප්‍රමාණය හොඳයිද? හිමිකම හොඳයිද කියලා යහපත් තත්ත්වයක තියෙනවද කියලා සොයා බැලීම තමයි මෙතනදී ප්‍රධාන විදියටම සිද්ධ වෙන්නේ. ඊළඟට අපි කතා කරනවා ඊළඟ අරමුණ තමයි නෛතික අවශ්‍යතා. මොන අවශ්‍යතාවද? නෛතික. ඒ කියන්නේ ඔය සමාගම් වගේ ව්‍යාපාරවලට නීතියෙන් කියනවා අනිවාර්යයෙන්ම ගිණුම් තියන්න ඕනේ කියලා. අනිවාර්යයෙන්ම ගිණුම් තියන්න ඕනේ කියලා කියනවා. ඉතින් ඒක නිසා සමාගමක් වුණාම අනිවාර්යෙන් ගිණුම් තැබීම සිදු කළ යුතුයි. අනිකුංචල ව්‍යාපාරත්, හවුල් ව්‍යාපාරත්, අනිකුත් ව්‍යාපාර සංවිධානත් නීත්‍යානුකූලව බැඳිලා තියෙනවා ගිණුම් කටයුතු සිදු කරන්න. අවසන් එක තමයි පුතේ ගනුදෙනු අමතක වෙලා යන්න පුළුවන්. අතපසු වෙලා යන්න පුළුවන්. මේ ආදී ප්‍රශ්නයන් ඇති වුණොත් ඒව වළක්වා ගන්න අපි ගිණුම් කටයුතු තියෙනවා. එහෙනම් අපි ලියනවා රතු පෑනෙන් තරුවක් දාලා. ගිණුම්කරණයේ ආරමුණු. මොනවද ගිණුම්කරණයේ ආරමුණු? 1. ව්‍යාපාරය කෙරෙහි උනන්දුවක් දක්වන පාර්ශවයන්ට
ව්‍යාපාරය කෙරෙහි උනන්දුවක් දක්වන පාර්ශවයන්ට තොරතුරු සැපයීම සඳහා. දෙක දෙවැනි එක තමයි ව්‍යාපාරයේ ලාභය උපයා තිබේද නැද්ද යන්න දැන ගැනීම. ව්‍යාපාරයේ ලාභය උපයා තිබේද නැද්ද යන්න දැන ගැනීම. තුන්වෙනි එක ව්‍යාපාරයේ මූල්‍ය තත්ත්වය සතුටුදායකද නැද්ද යන්න දැන ගැනීම. ව්‍යාපාරයේ මූල්‍ය තත්ත්වය සතුටුදායකද යන්න දැන ගැනීම. ඊළඟ එක නෛතික අවශ්‍යතා ඉටු කිරීම. නෛතික අවශ්‍යතා ඉටු කිරීම. ඊළඟ එක ගනුදෙනු අමතක වීම අතපසු වීම තුළින් ඇතිවන අවාසිදායක තත්ත්වයන් මගහරවා ගන්න කියලා අපි කතා කරනවා. රයිට්? එතකොට දරුවෝ මේ ව්‍යාපාර ආයතනයකින් මේ ව්‍යාපාර ආයතනයක බහුලවම සිදුවනවා මොනවද? ගනුදෙනු කියලා දෙයක්. ව්‍යාපාර ආයතනයක බහුලවම සිදුවන්නේ ගනුදෙනු. මොකද්ද ගනුදෙනුවක් කියන්නේ? චූටි පුතා දුවේ ගනුදෙනුවක් කියලා කියන්නේ අපි හිතමු පාරිභෝගිකයෙක්. පාරිභෝගිකයෙක් ව්‍යාපාරයකට ඇවිල්ලා ව්‍යාපාරයෙන් භාණ්ඩ ගන්නවා. අපි හිතමු ඔයා අවුරුදු කාලෙට ගිහිල්ලා ගවුමක් මිලදී ගන්නවා. එතකොට ඔයා අවුරුදු කාලෙට ගිහිල්ලා ගවුමක් මිලදී ගන්නකොට කඩේ ඉන්න මුදලාලිට ඔයා සල්ලි ගෙවනවා. එහෙනම් ඔයා ගාව තියෙන සල්ලි ටික මුදලාලිට දීලා මුදලාලි ළඟ තියෙන ගවුම ඔයා ඉල්ල ගන්නවා. එහෙනම් මෙතන අපිට පේනවා පාර්ශව දෙකක් ඉන්නවා. මේ පාර්ශව දෙක අතර දෙදෙනා ගාව තියෙන සම්පත් දෙදෙනා උවමාරු කරගන්න. පාරිභෝගිකයා ළඟ සල්ලිත් ව්‍යාපාරිකයා ගාව භාණ්ඩක් තිබ්බා. දෙදෙනාගේ සම්පත් දෙදෙනා උවමාරු කළා. එහෙනම් මොකද්ද ගනුදෙනුවක් කියන්නේ? පුතේ ගනුදෙනුවක් කියන්නේ ව්‍යාපාරයක්. ගනුදෙනුවක් කියන්නේ ව්‍යාපාරයක්. එහි බාහිර පාර්ශවයන් සමග සිදු කරන සම්පත් හුවමාරුව. ව්‍යාපාරයක් ලියා ගන්න ගනුදෙනුවක් කියලා රතු පෑනෙන් තරුවක් දාලා ගනුදෙනුවක් යනෝ ව්‍යාපාරයක් එහි බාහිර පාර්ශවයන් සමග සිදු කරන සම්පත් හුවමාරුව. අපි ගනුදෙනුවක් කියලා කියනවා. මේ ව්‍යාපාර ආයතනයක් තුල සිදුවන ගනුදෙනු තුලින් ප්‍රධාන කාරණා පහක් බිහි වෙනවා පුතේ. කාරණා කීයක් බිහි වෙනවද? පහක් බිහි වෙනවා. මොනවද කාරණා පහ? එක වත්කම් කියලා දෙයක් බිහි වෙනවා. ඊළඟ එක වගකීම් කියලා දෙයක් බිහි වෙනවා. ඊළඟට හිමිකම් කියලා දෙයක් බිහි වෙනවා. ඊළඟට ආදායම් කියලා දෙයක් බිහි වෙනවා. වියදම් කියලා දෙයක් බිහි වෙනවා. එහෙනම් ව්‍යාපාර ආයතනයක වැඩි වශයෙන්ම සිදුවන්නේ ගනුදෙනු. මේ ගනුදෙනු තුලින් බිහිවන ප්‍රතිඵල පහක් තියෙනවා. මොනවද? වත්කම්, වගකීම්, හිමිකම, ආදායම් සහ වියදම් කියලා අපි කතා කරමු. ඊළඟට අපි සාකච්ඡා කරන කාරණාව තමයි මේ ඉස්සෙල්ලා කතා කරපු ගනුදෙනු තුලින් බිහිවෙන පළවෙනි කාරණාව. මොකද්ද පළවෙනි කාරණාව දරුවනේ? වත්කම් කියන දේ. මොකද්ද මේ වත්කමක් කියලා කියන්නේ? වත්කමක් කියලා අපි සාකච්ඡා කරන්නේ ව්‍යාපාර ආයතනයක් තුල පවතින හැම දෙයක්ම. දැන් උදාහරණයක් ගමු. සිල්ලර කඩේකට ගියොත් විකුණන්න තියෙන බඩු භාණ්ඩ. එතකොට තරාදිය, ශීතකරණය, එතකොට රාක්ක, ගොඩනැගිලි, මේ හැම දෙයක්ම ව්‍යාපාර ආයතනයේ තියෙන මොනවද? වත්කම් කියලා කතා කරනවා. එහෙනම් ව්‍යාපාර ආයතනයක් ආරම්භ කරලා පවත්වාගෙන යන්න ඕන සම්පත් සියල්ලම අපි හඳුනා ගන්නවා මොනවා විදියටද? වත්කම් කියලා පුතේ. එතකොට දරුවනේ මේ වත්කම් වල අපිට දකින්න පුළුවන් ප්‍රධාන ලක්ෂණ තුනක් තියෙනවා. මොනවද ප්‍රධාන ලක්ෂණ තුන? පළවෙනි දේ තමයි අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් විදියට තමයි මේ සම්පත් බිහි වෙන්නේ. චිත්තකස පැහැදිලි කරලා දෙනවා. පුතේ මෙහෙමයි. දැන් අපි හිතමු ව්‍යාපාර ආයතනයේ සිල්ලර බඩු කඩේ තියෙනවා තරාදියක්. එතකොට සිල්ලර බඩු කඩේට මේ තරාදිය ලැබුණේ කොහොමද?
සිල්ලර බඩු කඩේට තරාදිය යනු වත්කමක් නම් ඒක ලැබුණේ මීට කලින් මේ සිල්ලර බඩු කඩේ මුදලාලි ගිහිල්ලා තරාදියක් කොයි හරි තැනකින් මිලදී ගන්න ඕනේ. අපි හිතමු වෙන කඩේකින් මිලදී ගන්නවා නම් අපි සල්ලි දීලා ඒ කඩෙන් තරාදිය ගන්න ඕනේ. අපි කිව්වා ව්‍යාපාරයක් වෙනත් බාහිර පාර්ශ්වයන් සමග සිදු කරන සම්පත් උවමාරුවට තමයි කියන්නේ මොකද්ද? ගනුදෙනුවක් කියලා. ගනුදෙනුවක් කියලා. එහෙමනම් ව්‍යාපාර ආයතනයට තරාදිය නැමැති වත්කම බිහි වෙන්නේ වර්තමානයේ ලැබිලා තියෙන්නේ අතීතයේදී වෙනත් ව්‍යාපාරයකින් ඒක මිලදීගෙන තිබ්බ නිසා. වර්තමානයේ තරාදිය ජනිත වෙන්නේ අතීතයේ අපි ගිහිලා සම්පත් උවමාරුවක් කරපු නිසා. ඒක නිසා ව්‍යාපාරයේ තියෙන හැම දෙයක්ම බිහි වෙන්නේ අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක්. දෙක තමයි ව්‍යාපාරයට මේ දේවල් පාලනය කරන්න පුළුවන්. පාලනය කළ හැකි. ඒ කියන්නේ පුතේ මේ තරාදිය අයිතිකාරයාට කැමති තැනකින් එල්ලලා තියන්න පුළුවන්. ඉස්සරහින් හෝ පිටිපස්සෙන් හෝ මැදින් හෝ Tamanට කැමති තැනකින් තරාදිය තියන්න පුළුවන්. කැමති නම් එයාගේ තියෙන මේ බඩු භාණ්ඩ වත්කම් සියල්ල එයාට කැමති විදියට තැනක තියලා කැමති විදියට ඒක හසුරුවන්න පුළුවන්. ඒකේ අයිතියක් තියෙනවා එයාට. මොකද නීත්‍යානුකූල අයිතියක් එයාට ලැබිලා තියෙන නිසා මේ භාණ්ඩවල නැත්තම් මේ වත්කම් වල මේ සම්පත් වල. ඒක නිසා අපි කියනවා පාලනය කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේ ව්‍යාපාරයේ තියෙන වත්කම් භාවිතා කළා ව්‍යාපාරයට අනාගත ඉපෙීමක් කරන්න පුළුවන්. ඉපෙීමක් කරන්න පුළුවන්. ඒ කියන්නේ අනාගත ඉපෙීමක් කියන්නේ මම මෙහෙම පහදනවා. අපි හිතමු ව්‍යාපාරයේ විසින් ලොරියක් මිලදී ගන්නවා. එතකොට ව්‍යාපාරයක් විසින් දරුවනේ ලොරියක් මිලදී ගන්නවා කියන්නේ මේ ලොරිය කියන්නේ ව්‍යාපාරයේ වත්කම. මේ ලොරිය භාවිතා කරලා ව්‍යාපාරයට බඩු භාණ්ඩ ගේන්න පුළුවන්. ලොරිය හයර් එකට දාලා අපිට තව ආදායම් උපයන්න පුළුවන්. මේ ලොරිය තිබ්බේ නැත්නම් දරුවනේ ලැබෙන ආදායමට වඩා වැඩි ආදායමක් ලොරිය භාවිතා කරලා ව්‍යාපාරයට ලබන්න පුළුවන්. ඒක නිසා අපි කියනවා මේ ව්‍යාපාරයේ තියෙන හැම දෙයක් තුලින්ම වත්කම් තුලින්ම ව්‍යාපාරිකයාට අනාගත ඉපෙීමක් කරන්න පුළුවන්. එහෙනම් දරුවනේ වත්කමක ප්‍රධාන ලක්ෂණ කීයක් තියෙනවද? 3ක් තියෙනවා. මොනවද? 1 අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස හට ගැනීම. 2 ව්‍යාපාරයේ පාලනය කළ හැකි වීම. 3 අනාගත ඉපෙීමක් තිබීම. එහෙනම් මෙන්න මේ ලක්ෂණ 3 මම එකට එකතු කරලා වත්කම් කියන දේ පුතේ නිර්වචනය කරනවා. වත්කමක් කියන්නේ මොකද්ද? ලක්ෂණ 3 එකතු කරලා කිව්වනම් වඩා උචිතයි. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස ඇතිවන අනාගතයේදී ව්‍යාපාරයට ආර්ථික ප්‍රතිලාභ ගලා එන්නා වූ ව්‍යාපාරයේ විසින් පාලනය කරන සම්පත්. බලන නිර්වචනය තුළ අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස ඇතිවන පළවෙනි එක. අනාගතයේදී ව්‍යාපාරයට ආර්ථික ප්‍රතිලාභ ගලා එන්නා වූ තුන්වෙනි එක. ව්‍යාපාරයේ විසින් පාලනය කළ හැකි සම්පත් අපි කියනවා මොකක් කියලාද? වත්කම් කියලා කියනවා. එහෙමනම් වත්කමක නිර්වචනය තුළ අන්තර්ගත වෙන්නේ පුතේ ලක්ෂණ ටික. එහෙනම් ඔයා ලක්ෂණ ටික පාඩම් කරගන්න නිර්වචනය අපිට ඉබේම ගොඩනගා ගන්න ලේසි වෙනවා. ඒ වගේම හොඳට මතක තියාගන්න දරුවනේ ව්‍යාපාර ආයතනයක් තුල තියෙන මේ වත්කම් අපිට ප්‍රධාන කොටස් දෙකකින් හඳුනා ගන්නට පුළුවන්. මේ වත්කම් ප්‍රධාන කොටස් දෙකකින් හඳුනා ගන්නට පුළුවන්. මොනවද වත්කම් කොටස් දෙක? එකක් තමයි ජංගම වත්කම් කියන එක. අනිත් එක තමයි ජංගම නොවන වත්කම් කියන එක. දරුවනේ ජංගම වත්කම් කියන්නේ මොකක්ද? ජංගම නොවන වත්කම් කියන්නේ මොකක්ද? ඉතාමත් සරලයි. අපිට මේකට දෙනවා නිශ්චිත කාලයක්. අපේ නිශ්චිත කාලය තමයි මාස 12. මාස 12 ජනවාරි 1 පටන් අරන් 12:31කින් අවසන් වෙනවා. මාස 12ක් ඇතුළතදී මේ ජංගම වත්කම් කියන දේවල් එක්කෝ අපි විකුණන්න ඕනේ. එක්කෝ අපි පාවිච්චි කරන්න ඕනේ. නැත්නම් මේක මුදල් බවට පරිවර්තනය කරන්න හැකියාවක් තියෙනවා නම් ඒවලට කියනවා ජංගම වත්කම් කියලා. එහෙනම් මතක තියාගන්න මොකද්ද ජංගම වත්කමක් කියන්නේ? සාමාන්‍ය ව්‍යාපාර කටයුතු වලදී මාස 12ක් වැනි කෙටි කාලයක් තුල පාවිච්චි කිරීම, විකිණීම හෝ
මුදල් බවට සිදුවන්නේ පත්වීම සිදුවන්නේ යයි අපේක්ෂා කරන වත්කම්. මොනවද ව්‍යාපාර ආයතනයක තියෙන ජංගම වත්කම්? ගොඩක් තියෙනවා. මොනවද? එක, බඩු තොගය. විකුණන්න තියෙන බඩු තොගය අපි කියනවා ජංගම වත්කම්. ලාංඡයේ තියෙන මුදල් අපි කියනවා මුදල් ශේෂය ජංගම වත්කම. බැංකුවේ තියෙන සල්ලි ජංගම වත්කම. එතකොට ණය ගැතියෝ අන්න ලස්සන වචනයක්. ණය ගැතියෝ කියන්නේ ව්‍යාපාරයක් ණයට බඩු වික්කාම අපි දන්නවා ඕනෑම කඩයක් කරගෙන යනකොට සල්ලි වලට බඩු විකුණනවා, ණයට භාණ්ඩ විකුණනවා. එතකොට ණයට භාණ්ඩ වික්කොත් ඒ ඇතිවන පුජ්‍යලයාව හඳුන්වන නාමය තමයි ණය ගැතියෝ. මතක තියාගන්න. ඊළඟට තව තියෙනවා මොනවද? ලැබිය යුතු ආදායම්, ඒ වගේම ඉදිරියට ගෙවූ වියදම්. මේ වගේ දේවල් අපි කතා කරනවා ජංගම වත්කමක් කියලා. ඒනම් ව්‍යාපාර ආයතනයේ තියෙන මුළු වත්කම් වලින් අපි හිතමු මේ ටික ඔක්කොම මුළු වත්කම් කියලා. ඒනම් ව්‍යාපාර ආයතනයේ තියෙන මෙන්න මේ මුළු වත්කම් වලින් මේ ටික නම් ජංගම වත්කම් කියන්නේ. මේ ටික නම් ජංගම වත්කම් කියන්නේ. ඉතුරු ටික මොන ටිකද? දරුවනේ ඉතුරු ටික මොන ටිකද? ජංගම නොවන වත්කම්. ඉතුරු ටික ජංගම නොවන වත්කම්. එහෙනම් ජංගම නොවන වත්කම් කියන්නේ අවුරුද්දකට වඩා වැඩි කාලයක් පාවිච්චි කරන්න පුළුවන් දේවල්. තේරුණාද? නැත්නම් වත්කම් වලින් ජංගම වත්කම් අයින් කළාට පස්සේ ඉතුරු වෙන ටික නිර්වචනය අපි කතා කරනවා. මොකද්ද ජංගම නොවන වත්කමක් කියන්නේ? ව්‍යාපාරයක ජංගම වත්කම් ලෙස සැලකිය නොහැකි අනිකුත් වත්කම් සියල්ල ජංගම නොවන වත්කම් ලෙසින් හඳුන්වනවා. මොනවද උදාහරණ දරුවනේ? මොනවද උදාහරණ? අපි කතා කරනවා ගොඩ නැගිලි, ඉඩම්, මෝටර් රථ, ඊළඟට යන්ත්‍ර සූත්‍ර, ලී බඩු, උපකරණ වගේ දේවල් අපි කතා කරනවා ජංගම නොවන වත්කම් කියලා. මේ උදාහරණ පාඩම් තියාගන්න. අපිට ඉදිරියේදී ගණන් හදනකොට සෑහෙන්න වැදගත් වෙනවා.